ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔයාලා හැමෝම ලිතර වීඩියෝස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එකක් දාන ටිකක් කාලෙකින් ඒත් මම අද ඔයාලට කියලා දෙන්නේ WhatsApp වල තියෙන සංගවිලා තියෙන රහස් කීපයක් ගැන. ඉතින් යාළුවනේ මේ settings ටික හදාගත්තොත් ඔයාලටත් ගොඩක් ඔයාගේ WhatsApp වල වැඩ ගොඩක් පහසුයි. ඉතින් යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම කියන්න තියෙන යාළුවනේ මම අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන subscribe button එක click කරලා ඊට හැපැත්තෙන් තියෙන bell icon එකත් click කරලා subscribe කරන්න. ඔයාලට දැම්ම subscribe කරන්න බෑ කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා හොඳයි නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම යට තියෙන like button එක click කරලා මේ වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට හිතනවා නම් like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට මේව කරගන්න බැරි වුණත් හරි ඔයාලට මේව ගැන තියෙන අදහස් අනිවාර්යයෙන්ම යට තියෙන comment section එකේ දාන්න. ඒ වගේම මගේ channel එකට ඇවිල්ලා ලිතර videos කියලා search කරලා YouTube එකේ මගේ channel එකට ගිහින් මම දාලා තියෙන අනිත් වීඩියෝත් බලලා ඒවත් ගොඩක් වැදගත් videos ඒවත් බලලා ඔයා ලොකු දැනුමක් එකතු කරගන්න කියලා ඉල්ලා හිටනවා. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. අපේ පළවෙනි ට්‍රික් එක තමයි යාළුවනේ මම දැන් ඔයාලට කියලා දෙන්නේ. ඒක තමයි යාළුවනේ මෙන්න මේ විදිහට WhatsApp එක open කරගෙන අපි WhatsApp වල chat එකකට ගියාට පස්සේ අපි දැන් message එකක් යවනවා. මේ වගේ message එකක් යවුවාම ඔයාට මේක ඒකේ අපි දැන් යවුවට පස්සේ අපි යවපු කෙනා ඉන්නවනේ. අන්නේ යවපු කෙනා මේක බලලාද බලලා නැද්ද? ඒ වගේම යාට මේක ගිහිල්ලාද? එයා බැලුවා නම් බැලුව වෙලාව කීයද? අන්න ඒ වගේ ගොඩක් දේවල් මේකෙන් දැනගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් මේක දන්නේ නැහැ යාළුවනේ. සමහරක් අය දන්නවා. ඉතින් ඔයා මේක දන්නවනම් පොඩ්ඩක් බලන් ඉන්න ඉස්සරහට තියෙනවා දන්නේ නැතුව ඇති. ගොඩක් අය මේක දන්නේ නැතුව ඇති. ඉතින් මේක බලන්න කොහොමද කියලා මම දැන් ඔයාලට පෙන්නන්නම්. දැන් මෙන්න මෙතන ඔයාලට පේනවා පොඩි හරි දෙකක් වැටලා තියෙනවා. දැන් මම මේ මැසේජ් එක යවුවට පස්සේ ඒකෙනා බලලා තියෙන නිසා තමයි ඒකෙනාට ගිහිල්ලා තියෙන නිසා තමයි මෙන්න මේ හරි දෙක වැටෙන්නේ. ඒකෙනා බලලා නම් යාළුවනේ මේ මැසේජ් එක මෙන්න මේ හරි දෙක නිල් පාටින් තමයි වැටෙන්නේ. ඉතින් අපි බලමු දැන් මෙන්න මේ විදිහට යාළුවනේ දැන් අපිට මේ ගිහිල්ලාද බලලාද කියලා බලා ගන්න නම් මෙන්න මේ කුඩේ එක සැරයක් අපි ටච් කරගෙන ඉන්නවනේ දිගටම. ඊට පස්සේ මෙන්න මෙතන උඩ 33ක් එනවනේ. අන්න එතනින් වා info කියන එකට යන්න ඕනේ. මෙන්න මේකට. එතනින් ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන්. මේ message info කියලා වැටිලා read කියලා නිල් පාට ටික් දෙකක් තියෙනවා. එතන හිස්තැනක් තමයි තියෙන්නේ. ඒක හිස්තැනක් නෙමෙයි නම් ඒක යා බලලා නම් ඔයාලට මෙන්න මෙතන read කියන තැන පෙන්නනවා. එයා බලපු වෙලාව. දැන් මෙතන පෙන්නනවා delivered කියන එකට 1 minute ago කියලා. ඉතින් අනුනේ දැන් අපේ පළවෙනි ට්‍රික් එක ඉවරයි නම් ඔයාලට මේක ආශ්‍රයෙන් ගොඩක් මැසේජ් කෙනෙක්ට ගියපු දේවල් පහසු කරගන්න පුළුවන්. ඉතින් අනුනේ අපි දෙවෙනි ට්‍රික් එක බලමු. දෙවෙනි ට්‍රික් එක තමයි යාළුවනේ අපිට WhatsApp වල මැසේජ් එකක් යවනකොට ඒකේ head අකුරු වල head වෙනස් කරලා යවන්න පුළුවන් ක්‍රම. ඉතින් අනුනේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අපි chat එකකට ගියාට පස්සේ දැන් මෙන්න මෙතන මෙහෙම ටයිප් කරන අපි මැසේජ් එකක් දැන් මම මෙතන hello කියලා ටයිප් කරන්න. ටයිප් කරලා ඉවරලා ඔයාට පුළුවන් මෙන්න මෙතන h අකුර මුලට යන්න. එතනට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට කීබෝඩ් එකේ මෙන්න මේ අපි අර symbols ගහන තැන තියෙන. අන්න එතනට ඇවිල්ලා තරු ලකුණ ගහන්න මුලින්. ඊට පස්සේ වචන අගටත් අපිට පුළුවන් තරු ලකුණ ගහන්න. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන මැසේජ් එක බෝල්ඩ් වුණා. ඒ කියන්නේ ටිකක් අර ගොඩක් පැහැදිලි වුණා. දැන් මම මේක සෙන්ඩ් කරලා බලමු. දැන් ඔයාලට බලන්න පුළුවන් යාළුවනේ මම දැන් මේ මුලින් ආවපු hi කියන එකයි දෙවෙනියට ආපු hello කියන එකේ අකුරු වල වෙනසක් තියෙනවා කියලා. hello කියන එකේ යාළුවනේ අකුරු බෝල්ඩ් වෙලා. ඒ කියන්නේ ගොඩක් ඝනට තියෙනවා කියලා ඔයාලට පේනවනේ. අන්න ඒක තමයි යාළුවනේ බෝල්ඩ් කරනවා කියන්නේ. දැන් අපිට පුළුවන් තව අපිට මේ අකුරු ඇද කරන්න ඕන නම් අපිට පුළුවන් ඔන්න බලන්න යාළුවනේ hello කියලා ටයිප් කරනවා. දැන් අපි මෙතනට අගට මෙන්න මේ ආයතර symbols තියෙන තැනට ගිහිල්ලා මෙන්න මෙතන ඉර තියෙනවනේ යාළුවනේ. අන්නේ ඒ ඉර
දැන් අර shift එකෙන් කම්පියුටරෙන් දෙනවා වගේ මෙතන මේ arrow එකක් තියෙනවානේ ඊතලය. ඒකේ බුවට පස්සේ මේ ටික වෙනස් වෙනවානේ. අන්න ඒක ඔබලා මෙන්න මෙතන මේ යටට වදින රිකැල්ල ගහන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනටත් යටට වදින රිකැල්ල ගහන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන hello කියපු ඉතාලික් ෆොන්ට් එකෙන් තමයි ටයිප් උනේ. ඒ වගේම දැන් අපිට ඕන නම් මේක ඉතාලික් ෆොන්ට් එකෙන් ඒ කියන්නේ අකුරු ඇදට හැබැයි බෝල්ඩ් යවන්න ඕන නම් ඔයාලට තියෙන මෙන්න මේ විදිහට hello කියලා ටයිප් කරලා මෙතෙන්ද මෙන්න මේ විදිහට දාන්න. දැන් යාළුවනේ ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මේක අතරත් ලොකු වෙනසක් තියෙනවා කියලා. දැන් තව එකක් තියෙනවා. ඔයාලට ඕන නම් ඔයාලා මෙන්න මේ යමන වචනේ ඉරකින් කපලා වගේ පෙන්නන්න ඔයාලට තියෙන මෙන්න මේ විදිහට කරන්න. ඔයා මෙන්න මෙතන දැන් මම hello කියලා ආයි ටයිප් කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන මෙන්න මේකට ක්ලික් කරලා ඊට පස්සේ මෙතන මේ ඊතලයේ ක්ලික් කරන්න. ඊතලයේ ක්ලික් කරලා එතකොට මෙන්න මේ එක තිබිච්ච තැනට සිම්බල් එකක් එනවා. අන්නේ සිම්බල් එක තමයි මෙන්න මේ නිකන් පොඩි ඇද ඉරි ගැල්ලක් වගේ. අන්න ඒක මෙන්න එහෙම කොනට ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනටත් එක ටයිප් කරලා යවුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අන්න ඒක කැප් හිලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේකනුත් ගොඩක් ලස්සනට ඔයාගේ මැසේජ් එකක් groups වල දාන්න ගොඩක් දේවල් වලට ලේසි වෙයි. ඉතින් ඔයාලට මේක app දාගන්නත් මුකුත් ඕන නැහැ. මේක WhatsApp එකේම තියෙන දෙයක්. ඉතින් යාළුවනේ මේ ට්‍රික් එකත් එහෙනම් ගොඩක් හොඳ ට්‍රික් එකක් වෙයි කියලා මම හිතනවා. එහෙනම් අපි ඊළඟ ට්‍රික් එක බලමු. ඊළඟ සෙටින් එක තමයි යාළුවනේ අපි දැන් අපේ WhatsApp එකේ ඉඩ පිරෙනවා ගොඩක් වෙලාට එනම් හැම මැසේජ් එකක්ම ඩවුන්ලෝඩ් වෙන්න ගියාට පස්සේ අපේ WhatsApp එකේ ඉඩ පිරෙනවා ඉබේම. ඒ කියන්නේ අපේ ෆෝන් එකේ ඉඩ පිරෙනවා WhatsApp එක නිසා. ඉතින් යාළුවනේ මෙන්න මේක නැති කරගන්නත් අපිට පොඩි ට්‍රික් එකක් කරන්න පුළුවන්. ඒක කරන්න ඔයා මෙන්න මෙතන තිත්තුන උඩ ක්ලික් කරලා මෙන්න මෙතන settings කියලා යටම තියෙනවා. මෙන්න මේ settings කියන එකට යන්න ඕනේ. settings කියන එකට ගිහිල්ලා ඔයාට කරන්න තියෙන මෙන්න මෙතන storage and data කියලා පොඩි රවුමක් වගේ තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරලා යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් use less data for calls කියලා තියෙනවා. ඔයාට මේකට ටික් එක දාගත්තොත් ඔයා ගන්න calls වලට ඔයාට කැපෙන අඩු data ප්‍රමාණයක්. ඉතින් අරන මට ඒක ඕන නැති නිසා මම ට්‍රික් එක අයින් කරනවා. දැන් මෙතන මෙන්න මෙතන when using media auto download කියලා පොඩි මේකක් තියෙනවා. ඒක යටතේ තියෙන යාළුවනේ when using mobile data. ඒ කියන්නේ අපි දැන් mobile data on කරලා තියෙන ලාවකට WhatsApp එකට එන හැම එකක්ම. කියන්නේ මෙන්න මෙතන මේක උඩ ක්ලික් කරාට පස්සේ photos කියන එක ටික් එකක් දාලා තියෙනවා. when using mobile data අපි mobile data on කරලා තියෙන ලාට WhatsApp එකට එන හැම ෆොටෝ එකක්ම ඉබේම download වෙනවා. ඉතින් මම දැන් මේකට ටික් එක අයින් කරොත් එහෙම වෙන්නේ නැහැ. ඉතින් මම මෙතන ටික් එක දාලා තියෙනවා. ඕනනම් දැන් ඔයාලට ඕනනම් එහෙම නැතුව මේක ඩවුන්ලෝඩ් කරගන්න ඔක්කොම ටික මේ ටික දාන්න පුළුවන්. ගොඩක් අයට ඕන අලුනේ data ඉතුරු කරගන්න. ඉතින් අලුනේ එහෙනම් ඔයාලට මෙන්න මේ ටික අයින් කරලා තියලා ඔයාලට කැමති අවශ්‍යක විතර ඩවුන්ලෝඩ් කරගන්න එක ලේසි වෙයි. ඒ වගේම අලුනේ දැන් මම මෙතන ටික අයින් කරනවා. දැන් අපි මේක ෆෝන් එක Wi-Fi එකට කනෙක්ට් කරලා තියෙන වෙලාවක එතනත් පෙන්නනවා මොකක්ද ඩවුන්ලෝඩ් කරන්න ඕනි කියලා. දැන් මෙතන මම ටික් 4ම දාලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන ටික් ඕන නම් 4ම අයින් කරන්න පුළුවන්. Wi-Fi කනෙක්ට් කරලා වෙලා තියෙන වෙලාවට මොකක්ද ඩවුන්ලෝඩ් වෙන්නේ නැති විදියට. මම දැන් මෙතන දාලා තියෙන Wi-Fi කනෙක්ට් කරලා තියෙන වෙලාවට මගේ WhatsApp එකට හැමදේම ඩවුන්ලෝඩ් වෙන විදියට. ඉතින් මම මේකත් එහෙමම තියෙනවා. දැන් ඔයාට ඕන නම් පුළුවන් මේක වෙනස් කරගන්න. ඔයාට ඒ වගේම ඔයාගේ කොච්චර විතර network usage එක ඔයාගේ WhatsApp එකේ හුවමාරු වෙලාද කියලා බලා ගන්න මෙන්න මෙතන network usage කියලා තියෙනකොට ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයා කොච්චර data ප්‍රමාණයක් send කරලා තියෙනවද ඒ වගේම ඔයා කොච්චර data ප්‍රමාණයක් receive කරලා තියෙනවද කියලා. ඒ වගේම calls වලින් ගිය ප්‍රමාණය වගේ media වලින් ගිය ප්‍රමාණයත් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. status වලට ඔයාට ගිය ප්‍රමාණය roaming වලට ගිය ප්‍රමාණයත් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ ට්‍රික් එකත් ඉවරයි. ඉතින් යාළුවනේ ඊළඟ ට්‍රික් එක තමයි
අපි දැන් මොකක් හරි වැඩක් කර ඉන්න වෙලාවක මගේ ගොඩක් මැසේජ් එන්න ගත්තොත් ෆෝන් එකට අපිට දැන් අපි මොකක් හරි වැදගත් මැසේජ් එකකුත් එන්න තියෙනවා. ඒ වගේම අනිත් නොවැදගත් මැසේජ් නුත් එන්න තියෙනවා WhatsApp වලින්. දැන් මෙන්න මේ එන මැසේජ් ඔක්කොම ගොඩක් දැන් සාමාන්‍යයෙන් එන්නේ ඔක්කොම එකම සවුන්ඩ් එකකින්නේ. එකම නොටිෆිකේෂන් සවුන්ඩ් එකකින්නේ WhatsApp වල දැන් ඔක්කොම එන්නේ. එතකොට යාළුවනේ අපිට හැම වෙලේම එන මැසේජ් එකක් ගන්න බලන්න එනවා. අපිට වැඩේ මගේ යනවා. ඉතින් යාළුවනේ දැන් අපිට අපේ වැඩේ කරගෙන අපිට විශේෂම පුද්ගලයාගෙන් එන මැසේජ් එක වෙනම සවුන්ඩ් එකකින් එනවනම් අපිට එතකොට පුළුවන් මේ කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන මෙන්න මේකට මෙන්න මෙතන දැන් මම chat එකට යනවා. ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට මෙන්න මෙතන type කරලා මෙන්න මෙතන click කරන්න ඕනේ. එයාගේ නම ඒ කියන්නේ දැන් මෙතන දැන් මී කියලා තමයි තියෙන්නේ. මම මෙන්න මෙතන මී කියනකොට click කරනවා. ඊට පස්සේ ආවනේ මෙන්න මෙතනට එනවා. ඔයා මෙතනට රන් අයින්න දන්න නැති. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන custom notifications කියනකොට touch කරන්න. ඊට පස්සේ ආවනේ ඔයාලට custom notifications කියනකොට touch කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා notifications කියලා. ඉතින් මෙතනින් ඔයා මෙන්න මේ use custom notifications කියනකට ටික් එක දාගන්න ඕනේ. ටික් එක දාගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා දැන් notification tone කියලා default ringtone එක. මෙන්න මෙතන බොංගෝ කියන එකෙන් තමයි එන්නේ. දැන් මෙන්න මේකේ අපිට පුළුවන් මේක වෙනස් කරන්න. මෙන්න මෙතන ringtone කියන උඩ ක්ලික් කරලා අපිට කැමති වොලියම් ටෝන් එකක් දෙන්න පුළුවන්. දැන් මෙතන ඩිෆෝල්ට් එක තියෙන එක තමයි අනිත් හැම chat එකකටම තියෙන්නේ. එතකොට අපිට දැන් මේකෙන් කෝල් එකක් ආවත් අපිට බෑ හොයාගන්න කාගෙන්ද එන්නේ කියලා. ෆෝන් එක බලන්න නැතුව. ඉතින් ඔයාලට මෙන්න මෙතන notification tone කියන එකටත් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මේකත් ගොඩක් වැදගත්. ඔයාගේ වැඩ කාර්යබහුල වෙලාවකදී ඔයාගේ වැඩ පහසු කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් ඔයා මගේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම යට තියෙන like button එක click කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් වගේම ඉස්සරහට ඕන වීඩියෝ එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒවත් යට comment section එකේ දාන්න මතක් කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මගේ වීඩියෝස් වගේ මගේ channel එක ගැනත් ඔයාගේ යාළුවන්ට කියන්න. ඒ වගේම මගේ වීඩියෝස් සහ මගේ channel එක ඔයාගේ social media වල share කරන්න. ඉතින් අපිට පොඩි සහයෝගයක් විදියට ඒ වගේ share කරලා අපිට පොඩි සහයෝගයක් දෙන්න. ඉතින් යාළුවනේ එහෙනම් ඔයාලා හැමෝටම ස්තුතියි.